අද ඔයා සෙල්ලම යන්න ඕන. කො අල්ලන්න. කුන්සියා සමග ඇඟිලි සෙල්ලම්. ඔව් මෑ මේ ඇඟිලි මේ පැත්තට ගන්න ඈ. මේක තමයි මේක තමයි මේක තමයි. ඔව්. දැන් මේ ඇඟිල්ල මේ පැත්තට ගන්නවා. ඔය ඇඟිල්ල අනිත් පැත්තට ගන්න. මේක මේ පැත්තට. මේ දැන් ඇඟිල්ල මේ පැත්තේ තියෙන්නේ. මුට්ටිය. දැන් මේ ඇඟිල්ල මේ පැත්තට ගන්න ඈ. කො ඔයා කරන්නේ? අන්න හරියට. ආ ඇඟිලි මාරු කරන්න පුළුවන් නේ සීයා. ඔව් මේ දැන් මේ ඇඟිල්ල මේ පැත්තට ගන්නවා ඈ. වාව්. දැන් මේ ඇඟිල්ල කඩනවා ඈ. මේක කඩනවා දැන්. කඩන්න. ඇඟිලි කඩනවලු අන්න. ඔව්. ඈ කපි සීයා දත් ඇඳ ඔව් කඩනවා ඈ. කුකුන් සීයා ඇඟිලි ඇඟිලි ගලනවා. ඈ. ඇඟිලි මාරු සීයාගේ ගැහුවලු. සීයා දැන් දිවත් ගලවනවා. දිව සියල්ල. ඒ විසිල් ගගා දත් මදින්නේ. ඈ? දත් විසිල් ගගා දත් මදින්නේ. විසිල් ගගා දත් මදින එක දන්නවද? මොකද විසිල් ගගා කඩුල්ලේ ඉන්න එකේ. පුළුවන්ද වැඩි? උදේ ඇවිල්ලා හිටන් ටැප් එක ළඟට ඇවිල්ලා විසිල් ගගා දත් මදින. ඉතින් දත් නෑනේ කටේ. ඈ? දත් අතේනේ දත් ටික තියෙන්නේ. කපි අයියා මදිනේ. කාටවත් හම්බෙන්නේ නැති වරම්. කරන්නේ. එහෙන් දත් ටික ගලවලා ගත්තා.